දෙල්විට මහජන ක්‍රීඩාංගණයට දැවැන්ත ප්‍රාසංගික අත්දැකීමක් ඔන්න අප්‍රේල් මාසේ බක් මාසේ හරියටම 15 වෙනිදා රාත්‍රී 8ට හැමෝටම එන්න කියලා කියනවා. අසේල ජයම්පති ප්‍රධාන කුරුණෑගල ඔෆ් රෝඩ් සංගීත රහට නටන්න, විනෝද වෙන්න, ප්‍රීතිමත් වෙන්න, බක් මහේ සතුට විඳ ගන්න හැමෝටම එන්න කියලා කියනවා. එදාට එන ගීතරු පිරිවර තමයි ජොලි සාජන්, දිව්යා, ඒ වගේම බැජි සඳුන්, අනුසිත අනුසර ඇතුළු කලාකරුවන් රැසක් එදාට වේදිකාවේ පායන ගීත ගයන්න. දැවැන්ත ප්‍රාසංගික අත්දැකීම වෙනුවෙන් ප්‍රධාන අනුග්‍රහය දෙන්නේ සඳුන් හොටෙල් ආයතනය ලිහිණි වැහැර, සමානුග්‍රහය දෙන්නේ ඉඳුනිල් එක්ස්ප්‍රස් ආයතනය, කවුරුත් දන්න ජපන් ළමිසි. ඉතින් මේ හැමදේම නොමිලේ තමයි ඔයගොල්ලන්ට විඳ ගන්න හැකියාව ලැබෙන්නේ. සංවිධාන ශක්තිය දෙන්නේ ප්‍රදීප් වගේම අකලංක සමන්ත. ඒගොල්ලන්ගේ නම්බර් ටික මෙන්න මේ විදිහට මතක් කරගන්න ඕනේ. 076 545 0529 077 36 26 148 076 544 32 69 තමයි දුරකථන අංක තුන. හැමෝම විනෝද වෙන්න රාත්‍රියෙන් එකක් ඔබ වෙනුවෙන් ලෑස්ති අප්‍රේල් මාසේ 15 වෙනිදා. ඉතින් නිවේදන කටයුත්ත වෙනුවෙන් මා හිතවත් ජයන්ත බාලසූරිය වගේම සරා මඩහකොළ මමත් වෙනවා. මා වෙනුවෙන් අනුග්‍රහය දෙන්නේ සුසිල් ට්‍රැවල්ස් ආයතනයේ අධිපතිතුමා සුසිල් අයියා ආදරයෙන් මතක් කරන්න ඕන මේ ප්‍රසංගය වෙනුවෙන් මා වෙනුවෙන් අනුග්‍රාහක දායකත්වය ලබා දෙනවා. තවත් බොහෝ අනුග්‍රාහක භවතුන් පිරිසක් එක්ක තමයි මේ දැවැන්ත කටයුත්ත සංවිධානය වෙන්නේ. විදේශීය වගේම ලංකාවේ ව්‍යාපාරික ප්‍රජාව, දේශපාලන අධිකාරී බොහෝ දෙනෙක් දෙල්විට මහජන ක්‍රීඩාංගණයේ සෙල ජයම්පති ප්‍රධාන ඔෆ් රෝඩ් සංගීත කණ්ඩායමේ මේ දැවැන්ත නොමිලේ ප්‍රසංගයට ඔන්න අප්‍රේල් මාසේ 15 වෙනිදාට අනුග්‍රහය දෙනවා. ඔබ හැමෝටම එන්න කියලා කියනවා. පාර කිව්වොත් හරියටම රිදීගම කැප්පෙටිගල පාර, කටුපිලගොල්ල හන්දිය දෙල්විට විදුහල් ක්‍රීඩාංගණයට එන්න. එහෙනම් මතකයිනේ දිනේ අප්‍රේල් 15 2026 වර්ෂයේ බක් මහට පිදෙන දැවැන්ත ප්‍රාසංගික අත්දැකීම වෙනුවෙන් අත්වැල් බැඳ ගන්න හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. රයිට්, බොහොම ස්තුතියි. මම සරා මඩහොල. ජය වේවා.